දවස්වල පොඩ සනීපෙට ඉන්නවා නේද මහත්තයෝ? මේ මං ආවේ පොඩි දෙයක් අහන්න එයි. මොකද්ද? අපි දෙන්න නුවරඑළි පැත්තේ ගිහින් එමුකෝ. ආපු නුවරඑළි යන්න බෑ. ඇයි ඒ? නුවරඑළි ටීවී බලන්නේ නැද්ද? කඳු කඩා වැටෙනවා මිනිස්සු මැරිලා. අපේ තියෙන හරි හරි ඇති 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 අපෝ නවත්ත ගන්න. මේ ඒක නෙමෙයි. මේ ඒක නෙමෙයි. මට යන්න ඕනේ. සිංගප්පූරු පැත්තේ ෂොපින් පාරක් දාන්න. එකයි යනවද? සිංගප්පූරු නෙමෙයි අපි යමු ලෝකෙ වටේ යමු. ලෝකෙ වටේ එකයි යනවද? බැන්දට පස්සේ ඇයි ඉතින් බඳින්න කලින් එක්කන් යන්න ඔහු ඉතින් අනේ. බැන්දට පස්සේ එක්ක යන්න. මං අහලා තියෙනවා මේ කට්ටිය කියනවා මේ මිනිස්සු බැන්දට පස්සේ වෙනස් වෙනවා කියලා. ඔයත් එහෙම වෙයිද? ආ බෝ. ෂුවර්ද? එහෙනම් මම බැන්දට පස්සේ එක්කන් යනවද? ඇත්තටම ලෝකෙ වටේම එක්කන් යනවද? ලෝකෙ වටේම එක්ක. අනේ ඔයා නම් හරි ෂෝක් අනේ. ආ මිනිහෝ බඳින්න කලින් මට කිව්වේ ලෝකෙ වටේ එක්කන් යන්නම් කියලා නේද සිංගප්පූරු යන්න කියලා කිව්වම. දැන් මේ නුවරඑළි යන්නත් බැරි එකෙක් මේ මිනිස්සු කසාද බැඳගෙන තියෙන්නේ ලෝකෙ වටේ තියලා. බඳින්න කලින් දහසක් දේවල් කියලා ඉවරලා බොරු කරන මිනිස්සු. කාද? එතන.